මම මේක වැරදි, ඔයා ගිය ආත්මේ ස්වාමියා මේ මට පෙනුණානේ. ගිය ආත්මේ සල්ලි කෝටිපතියෙක්. ඔව් මේක දැන් මේ මම මේක බලය වැඩි. මේ ගිය ආත්මේ මට ඔයාගේ ස්වාමියා දැක්කා. දැන් මේ ආත්මේ මොට්ට සල්ලියක් කෙනෙක් මේ කියන්නේ. රජ සැප විඳින්න පුළුවන්. ඔය ටික බොන පැටියෙක්. ඈ? මේක ඉක්මනට නැති දැන් මෙතන. මේක ඔයාගේ මෙතන කිරියාව මං දැක්ක හොව් ගාලා එනවා. කිරි පාටයිද? කිරි ආවේ නැද්ද? ආව කිරි දැන් කිරි කිරිනේ ඔය. ගෙට මිස්සද? ආ ඒක පොඩක් එදා ඉන්න පොඩක් හොඳයි නේද? කිරි පාටයි. දැන් මේ සෙනඟේ බෑනේ අරයත් ඉන්නවා ඒකනේ. මං ඔයාලා ඉන්න ලස්සන මහත්තයෙක් ඉන්නවා. මේ ඔයා ගිය ආත්මෙ එක්කෙනා. ගිය ආත්මෙ එක්කෙනා මං ඔයාව සෙටල් කරලා දෙන්නම් එයාව ඈ. එයා සල්ලි ඕන තරම් ඔයාට දෙයි. මට මේ සුරේ ඕනේ පැටියෝ මේ මං කෝල් එකක් දීලා මම නෑ මට සම්පකෝලේක කොටන්න ඕනේ. මට සම්පකෝලේක මේක කොටන්න ඕනේ..